ඕන් අම්මා ඉතින් දීගයක් ඇදගත්තා. අන්න බලන්න අම්මේ, අර පිපිලා තියෙන ඇහැල මල් වල ලස්සන. අද කැලේ හරියට ඇහැල මල් පිපිලා. ඇහැල මල් මොන කෙහෙල් මලක්ද? උඹ තව තොත්ත බබෙක් කියලා හිතාගෙන ඉන්නවද? දැන් බලපන් උඹ ගැන කී දෙනෙක් අහලා එවලා තියෙනවද කියලා. උඹ තව මෙහෙ ඉඳන් වැලිබත් උයන්න කල්පනාව. ඉතින් අම්මේ මට මොකද්ද කරන්න කියන්නේ? ඇහැල මලින් ගස් පිරිලා බලන්න හරි ලස්සනයි. අඹ රඹුටන් ජම්බු විදිලා අද හැම තැන හරි හැඩයි. අද හැම තැන හරි හැඩයි. දොඹ ගස් යට මල් හැලිලා සුවඳක් හැම තැන දැනෙයි. සුවඳක් හැම තැන දැනෙයි. වලේ කුකුලන් හඬලන කොට අහන් ඉන්න හරි හිතයි. වලේ කුකුලන් හඬලන කොට අහන් ඉන්න.